අපේරටේ ධනය සම්පට්ටික මංකොල්ල කාලා පැනමාගිනුම්මල පැන්ඩෝරාගිනුම්මල සුවිෂ්ටලන්ත එංගලන්ත ඉඩන් ගන්නවන දේශපාලකයෝ මොකද ආරක්ෂා කරන්නේ මේරට ණය කරලා නම් බෙහෙත් ටිකක් ගන්න විදියක් නැත්තම් මොකද ආරක්ෂා කරන්නේ කල්පනා කරලා බලන්න ඒ නිසා රට ආරක්ෂා කරනවා ජනතාව ආරක්ෂා කරනවා කියන්නේ රාජකාරියේ කොටසක් නම් මේ හොරකම් නාස්තිය දූෂණය මේරට ආරක්ෂා කිරීමත් ඒ කොටසක් එවෙනුවෙන් කතා කිරීමේ කොටසක් ගෝඨාභය රාජපක්ෂ තමයි රනිල් වික්‍රමසිංහට දවසකට හරි ජනාධිපති හීනේ සභා කළ දුන්නේ ඉතින් ගෝඨාභය රාජපක්ෂගේ රහස් රනිල් වික්‍රමසිංහ රකින්න වැරෙන්න ඒව එලිදරව් කරන්නේ නැහැ මේ ආණ්ඩුව ඇද ඉන්නවා ජාතිවාදය ජනතාව අතර බෙදලා බලයට උත්සාහ කරපු ඔක්කොම කණ්ඩායම්ට ඉතින් ඒගොල්ලොන්ගෙන් මේ මොන පරික්ෂණ අහලවත් දෙයක් නැහැ ඇත්ත කෙටියෙන් දස්ස වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන වත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න News First ජනතාව සමග